Hello friends, මම ඉතින් සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකකට. මම ඉතින් අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ ඔයගොල්ලන්ගේ ෆෝන් එකේ හෝම් ස්ක්‍රීන් එකටයි ලොක් ස්ක්‍රීන් එකටයි මේ විදිහේ සුපිරිම සුපිරි amazing live wallpaper දාන විදිය ගැන. අපිට මෙතනින් බලා ගන්න පුළුවන් මේ වතුරට ටච් කරාට පස්සේ මේ වතුර කැළත් එනවා. ඒ වගේම මේ මාළු වලට ටච් කරාට පස්සේ මාළු එහාට මෙහාට යනවා. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අද අපේ වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයගොල්ලෝ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න කියලා. එහෙනම් අපි යමු අද අපේ වීඩියෝ එකට. ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕන ඔයගොල්ලෝ Play Store app එක ඕපන් කරගන්න එක. ඊට පස්සේ ඒකේ සර්ච් බාර් එකේ සර්ච් කරගන්න. Water guard live wallpaper කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන ඇප් එකක් ඔයගොල්ලන්ට එනවා. මේ ඇප් එක ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න. මං දැනටමත් මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන්නේ. එහෙනම් අපි යමු බලන්න ඇප් එකට. හරි ඉතින් ඔයගොල්ලෝ බලනවා ඇති ඔයගොල්ලෝ ඇප් එක නේ ඩවුන්ලෝඩ් කරේ, හැබැයි ඇප් දෙකක් ආවේ කොහොමද කියලා. ඒක මේ ඇප් එකේ හැටියක්. ඒක නිසා ඔයගොල්ලෝ මේ වෝටර් ගාඩන් කියන ඇප් එකට යන්න. ගිහිල්ලා ඒකේ මේ තියෙන උඩින් සෙටින් ඔප්ෂන් එක ඒක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන මේ කස්ටම් කෝයි කියලා තියෙනවනේ, අන්න ඒක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට කැමති සයිස් එකක් තෝරන්න පුළුවන්. මම මෙතනින් බිග් සයිස් එක තෝරන්නේ. ඔයගොල්ලන්ට මේවා මාළු සමහර මාළු වර්ග තියෙනවා. ඒගොල්ලෝ ඔයගොල්ලන්ට සල්ලි දීලා තමයි ගන්න වෙන්නේ. මම මේ විදිහට සිලෙක්ට් වෙච්ච මාළුවෙක් ගන්නවා. ඊට පස්සේ මේ කන්ෆර්ම් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් අයින් වෙන්න. මේ විදිහට ඔයගොල්ලන්ට මේකේ කැමති කැමති විදිහට සෙටින්ග්ස් වෙනස් කරගන්න පුළුවන්. මම වෙනස් කරන්නේ ඒක විතරයි. මේකේ හැබැයි කස්ටම් ටර්ටල්ස් තියෙනවා. ඒ කියන්නේ මේක ඉබ්බන්ගේ විදිහට ගන්න පුළුවන්. මම නම් මේකේ බැක්ග්‍රවුන්ඩ් ඉමේජ් එක වෙනස් කරගන්න පුළුවන්. මම මේක වෙනස් කරන්න යන්නේ නෑ. ඊට පස්සේ ඔයගොල්ලෝ හරි ඉතින් ඔන්න ඉතින් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ දැන් මේකේ තියෙන මාළු, ඒ කියන්නේ විවිධ වර්ගයේ මාළු සහ ඉබ්බෝ සල්ලි දීලා කොහොමද ගන්නෙ කියලා. ඉතින් ඒකට ඔයගොල්ලෝ මේ උඩ පේනවා කාසි වගේ එක, කාසි එක පින්තූරයක් දීලා ඒක මගේ කාසි ගාන පෙන්නනවා. ඔයගොල්ලෝ මුලින්ම ඇප් එකට ඇතුළු වෙනවා නම් ඔයගොල්ලෝ මෙතන බිංදුව කියලා පෙන්නන්නේ. ඔයගොල්ලෝ මේකේ කාසි ගන්න ඕන නම් ඔයගොල්ලෝ මෙතන පල්ලෙහාට යනකොට තියෙනවා gold coins කියලා ඔප්ෂන් එක. ඒක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ ඔප්ෂන් එක උඩ ක්ලික් කරගන්න. ඒ ඊට පස්සේ ඉතින් මේ ඇඩ් එක වුණාට පස්සේ පේනවා ඔයගොල්ලෝ මෙතන කාසි 100ක් එකතු වෙනවා. ඊට පස්සේ අපි මෙතනින් අයින් වෙන්න ඕන. ඔයගොල්ලන්ට ඒ විදිහට කාසි දිනාගෙන මෙතනින් තියෙනවා කස්ටම් කෝයි කියලා එකක්. ඒක දැන් ඔයගොල්ලන්ට තිබ්බ නේද බයි කියලා එක. ඒ උඩ ක්ලික් කරලා ඊට පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් කැමති එකක් සල්ලි දීලා ගන්න පුළුවන්. මම මේ වෙලාවේ සල්ලි දීලා ගන්න යන්නේ නෑ. මොකද මගේ ගාව තියෙන කාසි 338යි. ඒකට ගොඩක් කාසි ඕන. ඉතින් අපි යමු බලන්න අපේ වෝල්පේපර් එකට. ඒ ඇප් එකෙන් ඔයගොල්ලෝ අයින් වෙලා ඔයගොල්ලන්ගේ ක්ලෝස් ඕල් කියන ඔප්ෂන් එක උඩ ක්ලික් කරලා ඊට පස්සේ ඔයගොල්ලෝ ආයේ ඇප් එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒවි අපි හදාගත්ත විදිහට. ඊට පස්සේ මෙතනින් පල්ලෙහා තියෙනවා සෙට් වෝල්පේපර් කියලා ඔප්ෂන් එක. ඒක උඩ ඔයගොල්ලෝ ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලන්ට හෝම් ස්ක්‍රීන් එකට මේක දාගන්න පුළුවන්. එහෙම නැත්නම් හෝම් ස්ක්‍රීන් එකට ලොක් ස්ක්‍රීන් එකට දාගන්න පුළුවන්. මම මේක දාගන්නේ හෝම් ස්ක්‍රීන් එකට විතරයි. දැන් අපිට ඉතින් මේ විදිහට දැක පුළුවන්. මේ විදිහට මා ලස්සන ලයිව් වෝල්පේපර් එකක් දාන්න පුළුවන් විදිහට මේ මාළු ක්ලික් කරාට පස්සේ මේ මාළු බය වෙලා එහෙම යනවා. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් කරන්න අමතක කරන්නත් එපා. කමෙන්ට් කරන්න. තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. එහෙනම් අදට මම ගිහින් එන්නම්. සුබම සුබ දවසක්.